දැන් ඔයාලට තියෙන මොකද්ද? ටෙස්ට් එක. අපි ඈඩ් කරන බලමු ඉඳ තියෙන ප්‍රමාණයට. අටකොල ගානක් අපේ තියාගෙන දැන් පේපර් එක කරනවා. අපි හැම දවසෙම පේපර් එකක් යනවා. ලබන සතිය යනවා ටෙස්ට් එකක් දෙන්න එකට පාඩම් කරගෙන අද ටෙස්ට් එක ස්ටේජ් නගිනවා කියන එක ගන්න. මොකද ලබන සතිය අනිවාර්යයෙන් මේ ටෙස්ට් එකේ ප්‍රයිස් කීයකට ස්ටේජ් යනවා කියන එක දාගෙන ටෙස්ට් එකේ වැඩ පටන් ගමු. හැම දවසෙම ටෙස්ට් එකක් යනවා. අද දවසේ ටෙස්ට් එකේ අපි ක්ලාස් එකේ වැඩ කටයුතු ඉවර වෙනවා. හරි.